2021 IPL තරඟාවලිය අතරමඟ නතර කිරීමට සිදු වුණේ ඉන්දියාව තුල පැවති වසංගත රෝගී තත්ත්වයේ හේතුවෙන්. මේ අනුව තරඟාවලියේ ඉතිරි තරඟ එළඹෙන සැප්තැම්බර් මාස 20 වනදා එක්සත් අරාබි එමිරාජ්‍යයේදී ආරම්භ වීමට නියමිතයි. පසුගිය සති කිහිපයේදී සුපිරි තුන්නිරියව් ක්‍රීඩක වනිදු හසරංග මෙවර IPL තරඟාවලියට සහභාගී වනවාද නැද්ද යන්න පිළිබඳව විශාල ලෙස කතා බහට ලක් වුණා. නමුත් මේ වන විට දැනගන්නට ලැබෙන සුවිශේෂීම කාරණාව වන්නේ 2021 IPL දෙවන අදියරේ සඳහා ලාංකීය ක්‍රීඩකයන් දෙදෙනෙකුව තෝරාගෙන තිබීමයි. වර්තමාන ශ්‍රී ලංකා කණ්ඩායමේ සිටින සුපිරි පන්දුයවන්නන් දෙදෙනාව මෙවර IPL දෙවන අදියරේ සඳහා තෝරාගෙන තිබෙනවා. ඒ වනිදු හසරංග සහ දුෂ්මන්ත් චමීරව. ඒ විරාත් කෝලි නායකත්වයේ දරන Royal Challengers Bangalore කණ්ඩායමටයි. මේ වන විට RCB කණ්ඩායම නිල වශයෙන් ඒ බව දැනුම් දී අවසන්. 2021 පළමු අදියරයට ක්‍රීඩා කළ RCB කණ්ඩායමේ විදේශ ක්‍රීඩකින් කීප දෙනෙකුටම මෙවර දෙවන අදියරයට ක්‍රීඩා කිරීමට අවස්ථාව අහිමි වී තිබෙනවා. ඒ ජාත්‍යන්තර තරඟවලට සහභාගී වීමට සිදුවන නිසායි. ඒ අනුව වනිදු හසරංග කණ්ඩායමට එක්වන්නේ ඇඩම් සම්පා වෙනුවටයි. දුෂ්මන්ත් චමීරා RCB කණ්ඩායමට එක්වන්නේ කේන් රිචඩ්සන් වෙනුවටයි. ප්‍රබල RCB කණ්ඩායම තුල සුපිරි විදේශ ක්‍රීඩකයන් රැසක් සිටිනවා. මෙවර RCB කණ්ඩායමට එක්වන විදේශ ක්‍රීඩකයන් වන්නේ AB ඩිවිලියර්ස්, ග්ලෙන් මැක්ස්වෙල්, ඩැනියල් ක්‍රිස්ටියන්, කයිල් ජේමිසන්, ටිම් ඩේවිඩ්, වනිදු හසරංග සහ දුෂ්මන්ත් චමීර යන ක්‍රීඩකයන්. මෙවර IPL තරඟාවලියේදී ඔබේ සහාය කාටද? අපට කමෙන්ට් කරන්න. IKKA SLK channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. IKKA එනවා ඉක්මනින්ම ක්‍රීඩා තොරතුරු අරගෙන. ඉක්මනින් හමු වෙමු.